හයි ගයිස්, වෙනසක් නෑ. අදත් ඉතින් නුවර. වෙලාවකට මට හිතෙනවා අපේ ජීවිතෙත් හරියට අච්චාරුවක් වගේ කියලා. අපි මනාගෙන අපිම කනවනේ. අනාගෙන ගන්නත් බෙදාගෙන කන්නත් මේ සහස්සු වෙන අච්චාරු කඩේ. අච්චාරුවක් කන්නයි යන්නේ. නෑ නෑ, අච්චාරු කන්න විතරක් නෙමෙයි අද ආවේ. අච්චාරු කඩේ ලොකු අයියා වඳින්න. අච්චාරුවකුත් අරගෙන අපි එහෙනම් වැඩේ පටන් ගත්තා. ඔයත් නුවර අවට ඉන්න කෙනෙක් නම් මෙතනින් අනිවාර්යෙන් අච්චාරු කාලා ඇති. ආ ඉතින් පට්ට රසයි ඈ. ලොකු අයියත් බරටම වැඩ. පේනවනේ ගයිස්. අපේ වැඩෙත් ඔන්න ඉවරයි. ආ ඉතින් මල් කෑල්ල වගේ ඈ. ඇයි අඳුරනවා බලන්න. ඔය අරන් අඳුරනවා බලන්න කවුද කියලා. අම්මෝ. එළ ඈ. කොහොමද තත්ත්වය? නියමයි. සුපිරියටම. ඔයා වගේම ඉන්න. ඔයා වගේම ඉන්න. අනිවාර්යෙන්. දැන් දෙයි. දැන් දැන්. ලොකු අයියා සෑහෙන්න සතුටු වුණා ඒක දැකලා. කොහොම හරි අයියා ගානේ අපිට නිකන් අච්චාරුත් හම්බුණා කියන්නකෝ. ඔන්න ඔහොමයි ඉතින් අද වැඩේ වුණේ. එහෙනම් ගයිස් අපි තව වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් කොල්ලෝ අපි ගියා.